சூப்பர் 50. டீம் ருவாட் තිම මුලින්ම ස්තුතියන්තෙනවා මා 15 දෙනාගේ වටේට තෝරගත්ත මගේ ආදරණීය ජනතාවට. ශිවන්ත සර් මම මෙහෙම කිව්වොත් ටික ටික මං ටික ටික ඉස්සරහට එනවා. වයසට නෙවෙයි ඉස්සරහට. රයිට් ඉස්සරහට ඇවිල්ලා තියෙන මොනවද ඉතින්? ගොඩක් සතුටුයි සර්. මොකද තරඟකාරවන් ගොඩක් හිටියා. ඉතින් අද 15 දෙනා ගැතර දෙයලා ඉන්නවා. සතුටුයි ඉතින් මගේ නම කිව්වම දැන් දන්න පිරිසක් ඉන්නවා වල මම හිතනවා ඒකත් ලොකු දෙයක් මේ ස්ටේජ් එකේ තමන්ගේ නමටත් ප්‍රසිද්ධියක් නැත්නම් ගෞරවයක් නේද ඒ පැත්තේ මොනවද හිතන්නේ මම ඇත්තටම හිතුවේ නෑ එහෙම මට ඉතර දාමත් පැත්තක් අම්මේ කියලා මේ වේදිකාව තමයි ඒකට ප්‍රධාන හේතුව මොකද මම මියුසික් කරා පොඩි කාලේ නම් ඒක ඇත්ත ඒත් කවුරුත් මම දැන හිටියේ නෑ නේද ඉතින් මේ වේදිකාව නිසා දැන් මම එහෙම දන්නා ඉතින් ඒ කියන්නේ කම්පිටිෂන් එක ඇතුළ ගත්තොත් අපිට හැම ටීම් එකේම හොඳ හොඳ කියන්නේ කැපිලා පේන දක්ෂතාවය මින් පිරිපුන් තරඟකරුවන් කීප දෙනෙක් ඉන්නවා. ඉතින් මගේ ටීම් එකේ ඔයා මේ සුවිශේෂී කෙනෙක්. ඉතින් අපේ හිතන්නේ මේ වටෙන් ඉදිරි වටේට ගියොත් සර්ප්‍රයිස් එකක් මම හදාගෙන තියෙනවා. 12ට ගියොත් ගීතයකුත් හම්බෙනවා. ඔව්. ලොකු chance එකක්. ඉතින් ඒක මිස් කරගන්න එපා. ඉතින් මේ වටේ හොඳටම සිං කරන්න. සිං කළා 12 දෙනාගේ වටේට යන්න. ඒ සර්ප්‍රයිස් එක කරන්න. ඕකේ. ඕකේ. සර් එන ඕල් ද බෙස්ට්. මම විශ්වාස කරනවා ඔයාලා මාව මේ වටේ එනොත් අවසන් 12 දෙනාගේ වටේ දක්වා රැගෙන යයි කියලා. බොහොම ස්තුතියි ඔයාලා හැමෝටම.